සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාලෝ සියලු දෙනාම ඔයාලා මේ එකතුලා එන්නේ ශ්‍රී නෙට්වර්ක් YouTube channel එකකින් ගේන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න ඔයාලට අදත් කියන්නේ ඔයාලගේ WhatsApp account එකේ WhatsApp message එකක් delete වුණොත් ලේසියෙන් පහසුවෙන් නැවත recovery කරගන්නේ කොහොමද කියලා තමයි අද වීඩියෝ එකේ කතා කරන්නේ. ඔයාලගේ WhatsApp message එකක් අපි හිතමු දැන් මාස කිහිපයකට පෙර තිබ මැසේජ් එකක් අපි හිතමු delete වුණා කියලා. ඔයාට ඒ මැසේජ් එක ඔයා යවපු මැසේජ් එක හරි නැත්නම් එයා එවපු මැසේජ් එක හරි ඔයාට ලේසියෙන් පහසුවෙන් නැවත රිකවරි කරගන්න පුළුවන් සුපිරිම ක්‍රමයක් තමයි අද කියන්නේ. එහෙනම් අපි ගිහිල්ලා බලමු කොහොමද මේක කරගන්නේ කියලා. ඔන්න ඔයාලට පෙන්වන්න ඕන නිසා මම මෙන්න WhatsApp message එක send කරා 18:55ට. ඔන්න මට WhatsApp message එකක් ඇවිල්ලා තියෙනවා. ඒ ෆොටෝ එකම 18:56ට. ඔයාලට මම පෙන්වන්නම් දැන් මේ message එක delete කරලා කොහොමද ලේසියෙන් පහසුවෙන් නැවත recovery කරගන්නේ කියලා. ඔන්න ඔයාලට පෙන්වන්න ඕන නිසා මෙතන 18:55ට message එකක් මම send කරලා තියෙනවා. ඒ වගේම මට 18:56ට මේ WhatsApp message එක ඇවිල්ලා තියෙනවා. මම දැන් කොහොමද කරගන්නේ කියලා ඔයාලට මම කියලා දෙන්නම්. මේ WhatsApp message එක delete කරලා ඔයාලට නැවත ලේසියෙන් පහසුවෙන් රීස්ටෝර් කරගන්න නැත්නම් රිකවරි කරගන්නේ කොහොමද කියලා. ඔන්න මම දැන් මේ WhatsApp message ෆොටෝ දෙක delete කරනවා. මේ විදිහට වගේ message උත් නැවත රිකවරි කරගැනීමේ හැකියාව තියෙන නිසා තමයි මම මේ ෆොටෝ දෙක ගත්තේ ඔයාලට පැහැදිලි කර ගැනීම සඳහා. ඔන්න මම මේ ෆොටෝ දෙක delete කරනවා. ඔන්න මම මේ ෆොටෝ දෙක delete කරා. දැන් මම පෙන්නනවා මේ කොහොමද ඔයා නැවත රිකවරි කරගන්නේ කියලා. ඔන්න යාළුවා මුලින්ම කරන්න ඕන ඔයා ඔයාගේ ෆෝන් එකේ ඉන්ටර්නල් ස්ටෝරේජ් එකට. මගේ ෆෝන් එකේ ඉන්ටර්නල් ස්ටෝරේජ් එකට මෙන්න මේ විදිහට යනවා. ඔන්න ඊට පස්සේ ඔයා මේ වගේ ෆෝන් එකේ ඉන්ටර්නල් ස්ටෝරේජ් එකට මෙන්න මේ විදිහට යන්න. ඔන්න මම මගේ ෆෝන් එකේ ඉන්ටර්නල් ස්ටෝරේජ් එකට ආවා. ඊට පස්සේ ඔයාගේ WhatsApp කියන ෆෝල්ඩර් එක තමයි මේකෙන් හොයාගන්න ඕන. WhatsApp කියන ෆෝල්ඩර් එක. මම WhatsApp කියන ෆෝල්ඩර් එක මෙන්න මේ විදිහට හොයාගන්නවා. ඔන්න මම WhatsApp කියන ෆෝල්ඩර් ඇතුළට මෙන්න මේ විදිහට ආවා. දැන් WhatsApp කියන ෆෝල්ඩර් ඇතුළට. ඔන්න ඊට පස්සේ ඔයා මේ databases කියන ෆෝල්ඩර් එක ඇතුළට තමයි යන්න ඕන. මම මේ databases කියන ෆෝල්ඩර් එක ඇතුළට මෙන්න මේ විදිහට යනවා. දැන් ඔයාලට පේනවා මේකේ ෆයිල් කිහිපයක්ම තියෙනවා. මේ කිහිපයක්ම තියෙනකින් කියන්නේ යාළුවනේ ඔයා daily backup දාලා තිබුණොත් ඒ daily backup වෙච්ච ෆයිල් තමයි මේ තියෙන්නේ. ඔයාලට උදාහරණයක් විදිහට මෙන්න මෙතන තියෙනවා 2023/9/26 2023/9/27 2023/9/28. ඒ කියන්නේ daily ඔයා backup දාලා තියෙන WhatsApp එක. ඒතකොට daily backup එක තමයි ඔයාලට පෙන්වන්නේ. අපි හිතමු ඔයා delete කරේ 2022/23/9/28 තමයි ඔයා යම්කිසි ෆොටෝ දෙකක් delete කරේ කියලා. එතකොට ඔයා අනිවාර්යෙන් ගන්න ඕන 9/27 එක තමයි ඔයා රීනේම් කරලා දාගන්න. මම දැන් කියලා දෙන්න කොහොමද කරගන්නේ කියලා. ඒ කියන්නේ ඔයාගේ WhatsApp backup එක ඔයා ඒ කියන්නේ ඔයාට ගන්න ඕන WhatsApp ෆොටෝ කියලා දාන්නකො. ඒ ෆොටෝ ගන්න ඕන දිනේට ඔයා කියන්නේ delete කරපු date එකක් ඇතිනේ. අන්නේ delete කරපු date එකට ඉස්සරින් දවසේ date එක තමයි ඔයා තෝරගන්න ඕන. ඒ කියන්නේ ඔයා අපි හිතමු delete කරේ 9/28 වෙනිදා කියලා ඔයාගේ ෆොටෝ හරි message හරි. එතකොට ඔයා රීනේම් කරගන්න ඕන මේ 9/27 වෙනිදා ෆයිල් එක තමයි. දැන් මම කියලා දෙන්නම් කොහොමද ඒක රීනේම් කරගන්නේ කියලා. ඔයාට දැන් ඔයාගේ delete කරපු WhatsApp ෆොටෝ දෙක නැවත රිකවරි කරගන්න තමයි මේ දැන් රීනේම් කරගන්නවා. මේ message store කියලා මෙතන තියෙනවා මේ ෆෝල්ඩර් එක මේ ෆයිල් එකක්. ඒක මම රීනේම් කරගන්න ඉස්සෙල්ලා මෙන්න මේක මෙහෙම ඩොට් තුන ක්ලික් කරලා මෙන්න මෙතන රීනේම් කියලා තමයි පේනවා. ඒ කියන්නේ ඒක සිලෙක්ට් කරලා මේ රීනේම් කියන ඔප්ෂන් එකට ගිහිල්ලා මෙන්න මෙතන මම නිකන් මෙතන ඔයාලට පේනවා ෆයිල් එක තියෙන්නේ msg store කියලා dot එකයි db script 14 කියලා තියෙන්නේ. මම මෙතනට මේකේ නිකන් date එකක් දාගන්නවා. නැත්නම් උදාහරණයක් මම මෙතන tdt කියලා තුනක් දාගන්නවා. ඔන්න මම rename දුන්නා. ඔන්න change දුන්නා. ඔන්න ඒක rename වුණා. දැන් මට ඕන දැන් මේ 30 වෙනිදා backup එක ගන්න තමයි මට ඕන. මම මේ 30 වෙනිදා backup එක නැවත rename කරගන්නවා අර ඉස්සෙල්ලා එක තිබ්බ විදිහට. ඒ කියන්නේ ඒක තමයි දැනට අපිට restore වෙන්නේ. ඒ නිසා මම මෙතන මේ click කරලා date එක මෙන්න මේ විදිහට delete කරගන්නවා.
ඔන්න ඔහොම තමයි ෆයිල් එක තිබුණේ. මම මේක දැන් රීනේම් කරගන්නවා msg.db.crypt 14 කියලා තිබුණේ මට මතක ඇති. අන්නේ ෆයිල් එකේ විදිහට මේකේ නම හදාගත්තා. ඔන්න මම රීනේම් කරගන්නවා මෙන්න මේ විදිහට. ඔන්න ඔයාලට පේනවා දැන් මේ ෆයිල් එක මෙතන එයාට පෙන්වුම් කරනවා. දැන් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේක ඔයා නැවත රීස්ටෝර් කරගන්නේ කියලා. ඔන්න අපි මේ ෆයිල් එක මෙහෙම settings වලට මෙන්න මේ විදිහට යනවා. ඊට පස්සේ ඔයා කරන්න ඕන ඔයා මේ apps වලට ගිහලා ඔයා මෙතනින් WhatsApp search කරගන්නවා. මම WhatsApp එකකින් search කරගන්නවා. අන්න WhatsApp search කරගෙන මම ඒ කොට මෙන්න මේ විදිහට ටච් කරනවා. අන්න WhatsApp වල මෙන්න මේ විදිහට ටච් කරගත්තා. ඊට පස්සේ ඔයා කරන්න ඕන මෙන්න මෙතන තියෙනවා storage කියලා වඩ පේනවා. මේ storage කියන කොට ටච් කරලා මෙන්න මේ clear data කියන එක මම මේ විදිහට ටච් කරනවා. ඔයා මතක තියාගන්න ඔයාගේ WhatsApp එකේ අනිවාර්යයෙන්ම මම කරපු විදිහට හරියටම කරන්න. එතකොට ඔයාගේ මේක වරදින්නේ නැහැ. ඒ නිසා හරියටම බලලා හරියටම කරන්න ඔයාට backup restore කරගන්න ඕන. ෆයිල් එක තමයි හරියට rename කරගන්න ඕන. ඔන්න ඊට පස්සේ මම මෙතන clear data දෙනවා. ඔන්න ඊට පස්සේ ඕකේ කරගන්නවා මෙන්න මේ විදිහට. ඔන්න ඊට පස්සේ ඔයා නැවත ගිහිල්ලා ඔයා WhatsApp එක නැවත හදාගන්න තමයි යන්න ඕන. මම මේ විදිහට ඔන්න WhatsApp app එක මෙන්න මේ විදිහට open කරගන්නවා. ඊට පස්සේ මේ ඉතාලි ක්ලික් කරනවා. ඊට පස්සේ මෙතන agree and continue කියන එක ටච් කරනවා. ඊට පස්සේ ඔයාගේ ෆෝන් නම්බර් මෙතන දෙන්න තමයි මම මගේ ෆෝන් නම්බර් එක මෙතන දෙනවා. මම නම්බර් එක මෙතන මෙන්න මෙතන ගහලා next කියන බටන් එක උඩ ටච් කරනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. ඊට පස්සේ මේ okay කියන බටන් එක උඩ මෙන්න මේ ටච් කරන්න. ඊට පස්සේ මේ verify with SMS කියලා තියෙනවා. ඒ SMS කියන එක ටච් කරන්න. ඊට පස්සේ ආව ෆෝන් එකට මැසේජ් එකක් එයි. අංක 6ක ඒ අංක ටික මෙතන ටයිප් කරන්න. මම මෙතන ඒ අංක ටික ටයිප් කරනවා. ඔන්න මම මේ අංක ටික මේ විදිහට ටයිප් කරනවා. ඔන්න දැන් මගේ WhatsApp එක මෙන්න මේ විදිහට verify වුණා. ඊට පස්සේ ඔයා එන්නේ මෙන්න මේ වගේ තැනකට. ඔන්න ඔයාගේ backup එක තමයි මේ search කරන්නේ. ඔන්න ඔයාලට පේනවා මෙතන backup එක restore කරන්න කියලා අහනවා. මම මෙතන මෙන්න මේ විදිහට restore කරගන්නවා. restore කියන බටන් එක උඩ ටච් කරා. දැන් ඔන්න backup එක restore වෙනවා. ඔන්න ඊට පස්සේ මම මෙතන නම දෙනවා ශ්‍රී network කියලා. ඊට පස්සේ මේ next කියන බටන් එක මෙන්න මේ ටච් කරනවා. ඔන්න ඊට පස්සේ ඔයා WhatsApp එක මෙන්න මේ විදිහට තිනවා. මම දැන් ඔයාලට පෙන්නනවා මේක on කරලා. ඔය 55ට සීන් කරපු WhatsApp message එක මෙන්න මේ විදිහට තියෙනවා. ඒ වගේම මට 18:56ට ආපු WhatsApp message එක මෙන්න මේ විදිහට ෆොටෝ එක. ඒ කියන්නේ මේ 18:55ට මම send කරපු ෆොටෝ එක මෙන්න මේ විදිහට තියෙනවා. ඒ වගේම 18:56ට මට ආපු ෆොටෝ එක මෙන්න මේ විදිහට තියෙනවා. ඔයාලට මෙන්න මේ ආකාරයට යාළුවනේ ඔයාගේ WhatsApp message ලේසියෙන් පහසුවෙන් ඔයාට delete කරපු message ලේසියෙන් පහසුවෙන් නැවත recovery කරගැනීමේ හැකියාව තියෙනවා. මම හිතනවා මේක ඔයාලට පැහැදිලි ඇති කියලා. මොකද ඔයාගේ WhatsApp message එකක් delete වුණොත් නැත්නම් delete කරොත් ඔයා අනිවාර්යෙන්ම ඔයා rename කරගන්න ඕන. ඔයා ඊට ඉස්සරින් දවසේ ෆයිල් එක තමයි ඔයා rename කරගන්න ඕන. ඒ කියන්නේ ඔයාගේ WhatsApp backup එක නැත්නම් WhatsApp internal storage එකට ගිහිල්ලා ඒකේ WhatsApp ෆෝල්ඩර් එකට ගිහිල්ලා ඒකේ databases කියන ෆෝල්ඩර් එක ඇතුලේ තියෙන ඔයා delete කරපු දවසට ඉස්සරින් දවස් ෆයිල් එක තමයි ඔයා rename කරගන්න ඕන. මම කියලා දුන්නා ක්‍රමයට එනකන් ගිහිල්ලා ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. මගේ channel අලුත් නම් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා මගේ channel එක දෙකරුවෙන්න. ඒ වගේම මගේ WhatsApp channel එක link එක description එකේ දාලා තියෙනවා. ඒකට join වෙන්න. එතකොට ඔයාලට මම දාන වීඩියෝ ඉක්මනින් ඒ channel එක හරහා බලාගෙන ඉන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම ඔයාලා මොන හරි යම් කිසි දෙයක් දැනගන්න තියෙනවා නම් අනිවාර්යෙන් comment section එකේ දාන්න. මම ඔයාලට reply කරනවා. WhatsApp channel එක හදලා වගේම WhatsApp group එකක් හදලා තියෙනවා. ඒකටත් ඔයාලට join වෙන්න හැකියාව තියෙනවා. එහෙනම් මේ වගේ ඔයාලට වැදගත් වෙන අලුත් වීඩියෝ එකක් කරන් හිටින්න ගිහින් ඉන්න. ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.